සුබ දවසක්. තර්ඩ් අයි channel එකට අදත් ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ ඉංග්‍රීසියේදී නිතරම භාවිතා වන small talks කියන දේ. small talks කියන්නේ ඊට කුඩා කෙටි කතාවක් කියන එකයි. අපි මේ small talks භාවිතා කරන්නේ අඳුරන්නේ නැති පුද්ගලයන් සමග කොහොමද මිත්‍රශීලී වෙන්නේ කියලා. අපි හිතමු අපි ලිෆ්ට් එකේ යනකොට අපිට පුද්ගලයෙක් හම්බ වෙනවා අඳුරන්නේ නැති එක්කෙනෙක්. අපි කොහොමද සමාජශීලී වෙන්නේ යත් එක්ක? යත් එක්ක කතාවක් ආරම්භන්නේ කොහොමද? කන්වර්සේෂන් එකක් ස්ටාර්ට් කරන්නේ කොහොමද යත් එක්ක? අපි හිතමු අපි වාසය කරන්නේ ෆ්ලැට් එකක. ඒ ෆ්ලැට් එකේ ඉන්න නේබර්ස්ලත් එක්ක අපි කොහොමද මුණට හම්බුනහම කමියුනිකේෂන් එකක් බිල්ඩ් අප් කරන්නේ? අපි හිතමු අපි යනවා සෙමිනාර් එකකට. සෙමිනාර් එකකදී අපිට හම්බෙන අලුත් කට්ටිය. එතකොට අපි කොහොමද එයාත් එක්ක මුලින්ම කතාවක් දාන්නේ ඉංග්‍රීසියෙන්? අපි බුම්මගෙන ඉන්නෙත් නැහැ. අපි වල්පල් කතා කරන්නෙත් නැහැ. නමුත් තැනට සුදුසු විදිහට අපි ඒ කට්ටියත් එක්ක ඉන්ටරැක්ට් කරන්නේ කොහොමද කියන එක තමයි මේ ස්මෝල් ටෝක් වලින් අපි අද ඔයාලට කියලා දෙන්නේ. මේ ස්මෝල් ටෝක් එදිනදා ජීවිතයේදී හැමෝටම වැදගත් වෙනවා. අපි සමාජශීලී වෙන්න නම් මේ ගැන ඉමත් දැනීමක් අපි ළඟ තිබිය යුතුයි. එහෙම නැතුව අපි තැනකට ගියාම ගොඩක් අය ඉංග්‍රීසියෙන් කතා කරන්න පෙළඹෙනවා. ඒ අවස්ථාවන් වලදී අපිව කොන් වෙන්න බලනවා අපි මේ දේ හරියට කළේ නැත්තම්. අපි හිතමු අපි ලිෆ්ට් එකක යනවා කියලා. ලිෆ්ට් එකක යනකොට ඉස්සරහා ඉන්න පුද්ගලයාත් එක්ක අපි අහක බලන් යනවට වඩා මොනවා හරි දෙයක් කතා කරන එක සමාජශීලී. ඒක අපේ පෞරුෂයට හොඳයි. හොඳයි. අපි බලමු කොහොමද මේ small talks මුලින්ම ආරම්භ කරන්න කියලා. By doing these small talks, we are interacting with the people we don't know very well. Those people we don't know. We have never seen those people. So we are going to interact with the people we don't know very well. So, but there should be one thing in common, right? We are going to talk something in common. අපි හිතමු උදාහරණයක් විදිහට අපි එක පොදු දෙයක් ගැන තමයි මේ small talk වලදී කතා කරන්නේ. අපි මේ විදිහට small talks, ඒ කියන්නේ කෙටි කතා කරන අවස්ථාවේදී එය ගොඩක් වෙලාවට natural වෙන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් මේ වගේ කෙටි කතා කරන්නේ නැහැ ඉන්ටර්විව් එකක් කරනවා වගේ මිනිහෙක් එක්ක. එතකොට ඒක ඒ කතා කරන තැනත්තට අපහසුතාවයක්. අපි මේක බොහොම හිමිහිට තමයි මේ කතාව කරන්නේ. It needs to be natural. It should sound natural. The small talk should sound natural. Natural විදිහට තමයි අපි මේ small talk එක ගෙනියන්න අවශ්‍ය වන්නේ. අපි සාමාන්‍යයෙන් මෙහෙම කතා කරනකොට small talks වලට topics එකක් ගන්න ඕනේ, topic එකක්. අපි කියමු මොකක් හරි මාතෘකාවක්. ඒ මාතෘකාව හැමෝටම පොදු මාතෘකාවක් වීම අත්‍යවශ්‍යයි. එතකොට තමයි ඒ පුද්ගලයාත් ඒ මාතෘකාව ගැන කතා කරන්නේ. එතකොට මේ small talk කරන්න නම් මාතෘකා පොදු මාතෘකා කිහිපයක් තියෙනවා. ඉතාමත් ප්‍රසිද්ධ මාතෘකා 3ක් තියෙනවා. අපි බලමු මේ මාතෘකා භාවිතා කරලා කොහොමද අපි අඳුරන්නේ නැති පුද්ගලයෙක් එක්ක ඒ අවස්ථාවන්හිදී ඉන්ටරැක්ෂන් එක තියාගන්නේ කොහොමද කියලා බලමු. හොඳයි. අපි බලමු මේ මොනවද මේ මාතෘකා කියලා. පළවෙනි මාතෘකාව විදිහට අපිට ගන්න පුළුවන් කාලගුණය. weather. the weather. කාලගුණය ගැන අපිට අඳුරන්නේ නැති පුද්ගලයෙක් එක්ක කතා කරන්න පුළුවන්. එහෙම කාලගුණය භාවිතා කරලා අපිට කතාවකට මුල පුරන්න පුළුවන්. ඊට පස්සේ වෙන කතාවලට අපිට යන්න පුළුවන්. නමුත් කතාවට පටන් ගැනීමේදී අපි කාලගුණය භාවිතා කරමු. කොහොමද අපි මේ කාලගුණය භාවිතා කරලා වාක්‍ය කීපයක් කතා කරගන්නේ කියලා අපි දැන් බලමු. අපි හිතමු අපිට යම් පුද්ගලයෙක් හම්බ වෙනවා කියලා විදුලි සෝපානයේදී. එතකොට අපිට මෙහෙම කියන්න පුළුවන්. Beautiful day, isn't it? Beautiful day. Isn't it? Do you like sunny days or rainy days? Do you like sunny days or rainy days? ඔයා කැමතිද ඉර එළිය පහළලා තියෙන දවස් වලටද? එහෙම නැත්නම් ඔයා කැමතිද වහින දවස් වලට? I don't really like cloudy days. How about you? I don't really like cloudy days. How about you? මම වලාකුළු වලින් පිරි දිනයන් වලට කැමති නැහැ. මම වලාකුළු සහිත දිනයන් වලට කැමති නැහැ. ඔයාට කොහොමද? ඔයා කොහොමද ඒ ගැන හිතන්නේ? How is the weather in your town or country? How is the weather in your town or country? ඔයා ඉන්න නගරේ කාලගුණ තත්ත්වය කොහොමද? එහෙම නැත්නම් ඔයා ඉන්න රටෙහි කාලගුණ තත්ත්වය කොහොමද? ඒක තමයි ඒ වාක්‍යයෙන් ඇහුවේ. How is the weather in your town or country? අපිට එහෙමත්
කෙනෙක් එක කතා කරන්න පුළුවන්. නැත්නම් මෙහෙම කතා කරන්නත් පුළුවන්. It's raining. What do you usually do when it's raining? What do you usually do when it's raining? ඔයා සාමාන්‍යයෙන් මොනවද කරන්නේ මෙහෙම වහිනකොට? අන්න ඒ වගේ අදහසක් අපිට අහන්න පුළුවන් අපගේ ආගන්තුකයාගෙන්. මෙහෙමත් අහන්න පුළුවන්. How did you get to work today? How did you get to work today? ඔයා කොහොමද අද වැඩට ආවේ? Talking about weather is the easiest thing you can do. ඒ කියන්නේ අපි small talk එකක් කරනකොට කාගෙත් එක්ක හරි මෙහෙම කෙටි කතාවක් කරනකොට talking about the weather is the easiest thing you can do. සාමාන්‍යයෙන් මේ විදිහට කාලගුණය ගැන කතා කරලා අපිට පුද්ගලයෙක් එක්ක සංවාදය ආරම්භ කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලා හිටිනවා මේ වාක්‍ය ටික ප්‍රැක්ටිස් කරන්න. එතකොට මේවා නිකම්ම ඉබේටම ඔයාට කතා කරගන්න හැකියාව ලැබෙනවා. හොඳයි. අපිට දෙවෙනි විදිහට ගන්න පුළුවන් දෙවෙනි මාතෘකාව කෑම වර්ග සහ අවන්හල් ගැන. food and restaurants. food and restaurant. අපිට මේ ගැන කතා කරලා පුද්ගලයෙක් එක්ක අන්තර් සම්බන්ධතාවයක් ගොඩනගා ගන්න පුළුවන්. අඳුරන්නේ නැති පුද්ගලයෙක් සමග. අපි බලමු කොහොමද මේ වාක්‍ය ටික යොදලා පුද්ගලයෙක් සමග කෑම වර්ග ගැන සහ රෙස්ටෝරන්ට් ගැන අදහස් දැනගන්නේ කියලා එයත් එක්ක අන්තර් සම්බන්ධතාවයක් ඇති කරගන්න කියලා බලමු. Do you know any good restaurants around here? Do you know any good restaurants around here? එතකොට අපි දැන් අහන්නේ ඔයා දන්නවද මේ හරිය හොඳ අවන්හල් තියෙනවද කියලා. මේ හරිය කොහෙද හොඳ අවන්හල් තියෙන්නේ කියලා තමයි මේකෙන් අහන්නේ. එතකොට අනිත් පුද්ගලයා අනිවාර්යෙන් ඔයාට උත්තරයක් දෙනවා. ඒක හොඳ මාතෘකාවක් පුද්ගලයෙක් එක්ක සංවාදයක් අරබන්න. It's a very good topic to start a conversation. ඊට පස්සේ ඔයාට මෙහෙමත් අහන්න පුළුවන්. Do you usually eat out? Do you usually eat out? ඔයා සාමාන්‍යයෙන් එළියෙන් ආහාර ගන්නවද? Do you usually eat out? ඒකත් හොඳ දෙයක් පුද්ගලයෙක් එක්ක කතා කරන්න. Oh, do you cook? Do you cook? ඔයා උයනවද? මෙහෙමත් කියන්න පුළුවන්. God, I love pizza. How about you? God, I love pizza. How about you? මම පීසා වලට හරි කැමතියි. ඔයා කොහොමද පීසා වලට කැමතිද? අන්න මේ විදිහට අහන්න පුළුවන්. Hey, do you wanna grab a bite? Hey, do you wanna grab a bite? ඔයාට කෙටි කෑමක් ගන්න අවශ්‍යද? grab කියලා කියන්නේ නිකන් ගන්න අවශ්‍යද කියලා වගේ දෙයක් තමයි grab වලින් අදහස් වෙන්නේ. එහෙම තමයි ඉංග්‍රීසියෙන් අහන්නේ. Hey, do you wanna grab a bite? හොඳයි. small talks ආරම්භ කිරීම සඳහා තවත් පුද්ගලයෙකු සමග ඉන්ටරැක්ට් කිරීම සඳහා තවත් වැදගත් මාතෘකාවක් වන්නේ travelling. චාරිකා පිළිබඳ. අපි චාරිකාවක් යනවා නම් අපි travel කරනවා නම් travelling කියන්නේ හොඳ මාතෘකාවක් පුද්ගලයෙක් සමග සංවාදයක් ආරම්භ කිරීමට. තුන්වෙනි මාතෘකාව තමයි travelling. අපි බලමු කොහොමද travelling යටතේ පුද්ගලයෙක් සමග කතා කරන්න වාක්‍ය කීපයක් ගොඩනගා ගන්නේ කොහොමද කියලා. මේවා ඔයා ප්‍රැක්ටිස් කරාම ඉබේම යම්කිසි පුද්ගලයෙක් නන්නාඳුන පුද්ගලයෙක් මුණ ගැහුණාම ඔයාට ඉබේටම ඒ පුද්ගලයා සමග සංවාදශීලී වෙන්න පුළුවන්. අපි හිතමු ඉදිරියට එනවා ලොකු නිවාඩු දවස් කිහිපයක්. රජයේ නිවාඩු හෝ පබ්ලික් හොලිඩේස් මොන හරි නිවාඩු දවස් එනවා. අපිට මේ නිවාඩු දවස් සම්බන්ධව සංවාදයක් ගොඩනගා ගන්න පුළුවන්. කොහොමද බලමු මේ සංවාදය ගොඩනගා ගන්නේ. It's nearing a public holiday. You can ask like this. So, what's your plan for the holidays? What's your plans for the holidays? What's your plan for the holidays? ඔයා අදහස් කරන් ඉන්නේ මේ එන නිවාඩු දවස්වල මොනවද කරන්න? ඉතින් නිවාඩු දින කීපෙදී ඔයා කරන්න හිතන් ඉන්නේ මොනවද? What's your plan for the holidays? ඒක මෙහෙමත් අහන්න පුළුවන්. Any plans for the holidays? Any plans for the holidays? ඔයා මොන හරි අදහස් කරගෙන ඉන්නවද holidays වලට කරන්න? ඔයා holidays වලදී මොන හරි කරන්න බලාපොරොත්තු වෙනවද? Any plans for the holidays? Traveling could use as a bridge between topics. Traveling could use as a bridge between topics. අපිට traveling පාවිච්චි කරන්න පුළුවන්. මේ traveling කියන මාතෘකාව පාවිච්චි කරන්න පුළුවන් topics කීපයක් අතර. මාතෘකා කීපයක් අතරට මාරු වෙන්න.
ඒකට බ්‍රිජ් එකක් විදිහට පාලමක් විදිහට අපිට මේ ට්‍රැවලින් කියන ටොපික් එකත් පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු කොහොමද එහෙමත් වාක්‍යයක් කියන්නේ කියලා තව එක්කෙනෙක් එක්ක කතා කරන අවස්ථාවේදී. අපි මෙහෙම කියමු. What a lovely rainy day. What a lovely rainy day. Do you like it when it's raining? Do you like it when it's raining? What a lovely rainy day. Do you like it when it's raining? Do you like it when it's raining? මෙහෙමත් කියන්න පුළුවන්. Well, last year I went to London. It was always raining and I loved it. Have you ever been to London? ඒ කියන්නේ අපි කාලගුණයෙන් travelling එකට මාරු වුණා. එතකොට අපි මේ අවස්ථාවේදී මේ travelling කියන එක bridge එකක් විදිහට පාවිච්චි කළා. අපි ආයි බලමු ඒ වාක්‍ය කොහොමද කියන්නේ කියලා. Well, last year I went to London. It was always raining and I loved it. Have you ever been to London? ඒ කියන්නේ අපි weather එකෙන් ඔයගලන්ට පැහැදිලිව පේනවා travelling වලට මාරු වුණා. එතකොට මේ කතාවේදී bridge එකක් විදිහට අපිට travelling පාවිච්චි කරන්නත් පුළුවන්. අපිට මෙහෙමත් පාවිච්චි කරන්න පුළුවන්. අපිට travelling ආහාර වර්ග වලට පාලමක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. travelling වල ඉඳලා ආහාර පාන ගැන කතා කරන්නත් පුළුවන්. අපි බලමු කොහොමද travelling වල ඉඳලා ආහාර පාන ගැන කතා කරලා පොදු කතාවක් ආරම්භ කරන්න කියලා. පොදු සංවාදයක් කොහොමද පුද්ගලෙක් එක්ක ආරම්භ කරන්න කියලා. Do you know any good pizzerias around here? I want to have a pizza for lunch. I want to have a pizza for lunch. Do you know any good pizzerias around here? I want to have a pizza for lunch. ඒ විදිහටත් පුළුවන්. නැත්නම් මෙහෙමත් පුළුවන්. You know what? Last year I was in Rome and I had this amazing pizza. You know what? Last year I was in Rome and I had this amazing pizza. You know what? Last year I was in Rome and I had this amazing pizza. මේකෙදි කරලා තියෙන්නේ travelling එක ආහාර වලට මාරු කරන එක. ඒකට පාලමක් වශයෙන් යෙදලා තියෙන හැටි බලන්න. එතකොට අපිට මේ විදිහට අඳුරන්නේ නැති පුද්ගලෙක් එක්ක කෙටි කතාවක් ආරම්භ කරන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ try කරලා බලන්න මේ විදිහට තව තව ඒවා දාලා මේ කෙටි කතාව වෙනස් කරන්න. එතකොට මේක practice කරනකොට ඕගලන්ට යම් කිසි නන්න අඳුන පුද්ගලයෙක් හම්බුනාම එයත් එක්ක සංවාදශීලී වෙලා socialize වෙන්න හරි ලේසි. ඉතින් මේක පොඩි දෙයක්. මේක practice කරන්න ඕගලන්ගේ ජීවිතේට ඉතාමත් වැදගත් දෙයක් වෙයි. හොඳයි. අපගේ ඊළඟ පාඩමින් තවත් රසවත් ඉංග්‍රීසි වලින් අපි කොහොමද ඉගෙන ගන්නෙ කියලා කතා කරමු. අපගේ channel එක subscribe කරන්න. පහලින් තියෙන bell icon එක click කරලා හැම සතියෙම නිකුත් වෙන පොඩි ඉංග්‍රීසි පාඩම් මාලා ඔබ වෙත ලබා ගනී කියලා මම විශ්වාස කරනවා. රැඳී සිටින්න අපි සමග සුබ දවසක්.